Hi friends, iCrash Tech YouTube channel එකට අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද වීඩියෝ එකෙන් මම අරන් ආවේ Samsung Galaxy S10 5G කියන smartphone එකේ review redo එකක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ මතක ඇති මම දැන් මීට කලින් වීඩියෝ එකේදී මම කරා S10 E ගැන නැවත review එකක්. හේතුව තමයි S10 E phone එක ගොඩාක් හොඳ option එකක් දැන් තියෙන market එකත් එක්ක ඒ වගේම Android 12 update එකෙන් පස්සේ ගොඩාක් හොඳ වෙනස්කම් කීපයක් වෙලා තියෙනවා. මේ හැම දෙයක් නිසාම තමයි මම එම review එකක් redo කරන්න හිතුවේ. ඒ කියන්නේ 2022 වර්ෂයට මේක ගැලපෙනවද කියලා. ඒ වීඩියෝ එකේ ගොඩක් කට්ටිය ගොඩක් phones ගැන comment කරලා තිබ්බා. XZ3 ගැන කරන්න, Pixel 4 එක ගැන කරන්න, ඔක්කොම ගැන අපි කරමු. වැඩියෙන්ම ඉල්ලලා තිබ්බ S10 5G කියන phone එක ගැන. ඒ නිසා මම ඒක ගැන පටන් ගන්නවා. वीडियो को हम अनिवार्यम लाइक करना इवागे सब्सक्राइब करना शेयर करना बेल नोटिफिकेशन ऑन कर लिया कापीटा तपे चैनल गलत करना गोडा क्लोक दौवा इवागे इसम इवागे वीडियो मुन मगे फोन आज्ञा दौगोना एक अनिवार्यम कमेंट करना मत कर मुखद प्रायोरिटाइज करें पुलवा इटमें एक्सपीरिया Mark 1 सॉरी एक्सपीरिया 1 Mark 2 के वीडियो का इतना मत मेक मनी चुट्टा की वसला इन्ना अनिवार्यगल पुदे गुड़ा दुट ओगल पुदे वीडियो के बल्ड पास पिक्चर कपि वेडगल दिन वीडियो मे वीडियो का पटांग S10 फैमिली के लोकम फोन मेक ओ मेक अलूमिनियम फ्रेम इवागेम गोरिल्ला ग्लास 6 इसरहसा पिटिपास देखम पाविचल तीनों ईट अहम तरह IP68 वाटर एंड डस्ट रेसिस्टेंस पास तीनों एक PO फ्लैगशिप अदकाल मे वगे स्पेसिफिकेशन समार मिड रेंज फोन है नम मेके उपरीम प्रीमियम लुक सह फील मेके तीनों मे फोन के बिल कथाकर अदट उन्ना दिशी देखे उन्ना मे फोन इतम लसन फोन के वगे दिशी देखे मिड रेंज फोन फोन गति उदाहरण Samsung मिड रेंज फोन A53 वगे फोन गति वाले प्लास्टिक मे वगे रेट गणी समारती एम बल मे की ग्लास बैक वायरलेस चार्जिंग रिवर्स वायरलेस चार्जिंग मे हम देखा पैकर Samsung के मे और उधर मे गुड़ाक ऑप्शन विशेष मे रेंज के अती है ना यूज ब्रांड न्यू फोन बल मे गुड़ाक ऑप्शन मटना बिल इतना विशेष मैं Samsung लगे डिजाइन वाली टॉप 5 के अनिवार्य S10 5G अती है मम आसम Samsung डिजाइन तम Galaxy Note 20 Ultra ईट पास S21 Ultra डिजाइन आसाई ईट पास मंगीता मेक तम लसन डिवाइस Samsung लगे ईट पास S22 Ultra S22 Ultra कैमती गुड़ा कटी मट एक कैमरा डिजाइन इच्छर कमी नम मम S21 Ultra के कैमरा डिजाइन गुड़ा आसाई मेक टॉप 5 अनिवार्य डिजाइन बिल मैं कमी नति दिन मे बिग बटन विरा समहार वेलावट पवर बटन बन को हरी स्क्रीन शॉट गण हरी एम दिशा वगे मे बिग बटन वरदी लगे वगे थिंक एक मट मे बिल एक प्रश्न मतलब हेडफोन जैक मे फोन के है मेके सैज मट इतना हेडफोन जैक दुनती के ईटा तरह मे फिंगर प्रिंट स्कैन Samsung मैं आसम हेतु मे फिंगर प्रिंट स्कैन तीन तेन इकन समहार फिंगर प्रिंट स्कैन इन डिस्प्ले फिंगर प्रिंट स्कैन गुड़ा डिस्प्ले के पल्ले हट वेन तीन नमूत मेक गुड़ा मेदट वेन तीन सहतात्म लेसिंग अनलॉक पुलवांगटा मत मेक अलग अपडेटे कुत्तावा बायोमेट्रिक्स एक पास गुड़ा अक्यूरेट सह स्पीड वैडियना एंगिले चुट्टक पत्र दाड़ी गति तिब्बत मेक किसी प्रश्न तो अनलॉकवा इन डिस्प्ले फिंगर प्रिंट स्कैन आती सह मेसिया कुड तिबिल होना तो मेक अनलॉक पुलवा इट अम तरह मेके डिस्प्ले का मे फोन मैं आसम फीचर्स वाली एक स्पेक्स के कथा का मेके 6.7 इंचेस डायनामिक एमोलेड HDR 10 प्लस सर्टिफाइड डिस्प्ले का तीरने मेके 2K रेसोल्यूशन का तीरना इवागे मेके ब्राइटनेस इतामात्म होंदाई इट अम तरह मेके व्यूइंग एंगल्स इतामात्म लसना है इट अम तरह मेके कर्व पैनल का तीरने सो गुडा प्रीमियम लुक सह फील अनिवार्य मेके तीयन इटा मतलब मेक स्टिकर कलो वगे लस्तना ये हम वॉलपेपर दम्मत
මාරම ලුක් එකක් මේකෙන් උගලට ගන්න පුළුවන්. ඊට අමතරව Samsung වල අපි දන්න settings කීපයක් තියෙනවා. ඒ කියන්නේ color temperature එක මාරු කරන, vivid, natural මේ වගේ මාරු කරන්න, always on display, ඊට අමතරව dark mode. ඊට අමතරව විශේෂයෙන් මේ කියනවනේ මේකේ උගලට resolution එක full HD, HD+ සහ QHD. ඒ කියන්නේ 2K වලට මාරු කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට battery ගැන ගොඩක් හිතන එකක් නම් full HD වගේ දාන්න. නමුත් මම මේ video purpose එකට ගත්තේ QHD resolution. ඒ කියන්නේ 2K resolution එකෙන් මම දාලා තියෙන්නේ. එතකොට අරකට එක compare කරද්දී පොඩ්ඩක් මේකේ battery drain එක වැඩි. නමුත් හොඳ look එකක් තියෙනවා. ඊළඟට අපි බලමු මේකේ speaker setup එක ගැන. මේ ෆෝන් එකේ විශේෂයෙන්ම කැමරාස් තුනක් තියෙනවා. එකක් තමයි main 12 megapixel කැමරා එක. ඊට අමතරව telephoto 2x telephoto lens එකක් තියෙනවා. ඒකත් 12 megapixel. ඊට අමතරව ultra wide angle එකක් තියෙනවා. ඒක 16 megapixel වෙන්නේ. ඊට අමතරව time of flight sensor එකක් තියෙනවා. ඒක කැමරා ගණයට වැටෙන්නේ නැහැ. ඒක සාමාන්‍ය depth sensor එකක් වගේ තියෙන්නේ. මේ කැමරා සිස්ටම් එක ගැන ඊළඟට අපි කතා කරමු. කොහොමද UI එක තියෙන්නේ වගේ දේවල් ගැන. कैमरा यू आई एक अभी हेमोम Samsung कैमरा यू आई वन यू आई कैमरा यू आई इतमें गुडक गुडक लेसी सिंपल यू आई एक इटम मेके पोर्ट्रेट मूड तीन समारक डिवाइसेस Exynos वर्षन समारे लाइव फोकस के लिए पुलवा नमूत मेके पोर्ट्रेट मूड के लिए लाइव फोकस के लिए मेक मत मैं पोर्ट्रेट मूड इकड़ा लाइव फोकस के लिए ඊට අමතරව මේකේ ප්‍රෝ මෝඩ් එකක් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. නයිට් මෝඩ් එකක්, ටයිම් ලැප්ස් මේ වගේ ගොඩාක් ෆීචර්ස් ඔයගොල්ලන්ට තියෙනවා. ඊට අමතරව මේකේ වීඩියෝ ගත්තොත් 4K 60 ෆ්‍රේම්ස් per second වෙනකන් ඔයගොල්ලෝ මේකේ රෙකෝඩ් කරන්න පුළුවන්. වීඩියෝ ක්වොලිටි එක අපි සාමාන්‍යයෙන් iPhone 10 එක වගේ එක කම්පෙයාර් කරන්න පුළුවන්. 10s එකක් එක කම්පෙයාර් කරන්න ටිකක් අමාරුයි. නමුත් iPhone 10 එකෙත් මීට වඩා ටිකක් ක්වොලිටි හොඳයි කියලා මට හිතෙනවා. නමුත් ඕගොල්ලොන්ට අදහසක් තියෙනවා නම් ඒක ගැන කියන්න. ඊට අමතරව මේකේ ගන්න ෆොටෝස් මාර ලස්සනයි. ඉතාමත්ම පංචි කලර්ස් එකෙන් අපි නැචරල් දකින කලර්ස් වලට වඩා ටිකක් පොඩි පොප් ගතියක් තියෙනවා. මම ගත්ත ෆොටෝස් වීඩියෝස් ඔක්කොම ඩ්‍රයිව් ලින්ක් එකට දාලා ඕගොල්ලන්ට ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඕගොල්ලන්ට එකෙන් බලා ගන්න පුළුවන් මේකේ ක්වොලිටි එක ෆුල් රෙසලූෂන් එකත් එක්ක. මේකේ Gcam support කරනවා. ඒ වගේම Snapdragon version එකක් නිසා සාමාන්‍ය Exynos version එකකට වඩා ටිකක් හොඳට වැඩ කරනවා HDR effects එහෙම. එතකොට ඕගොල්ලෝ මේ ෆෝන් එකේ එන, ඒ කියන්නේ මේ ෆෝන් එකේ තියෙන photos වල look එකට එච්චර කැමති නැත්නම් ඕගොල්ලන්ට පුළුවන් ඒක වෙනස් කරගන්න Gcam එක දාලා. Overall ගත්තොත් මේ ගොඩාක් හොඳ camera system එකක්, ගොඩාක් හොඳ photos ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම මේකෙන් ගන්න පුළුවන්. ඒ වගේම ඔගොල්ලන්ට හොඳ videos උත් ඒ කියන්නේ 4K 60 frames per second එකක ඕගොල්ලෝ මේක record කරන්න පුළුවන්. මේ ඔක්කොමත් එක්ක ගත්තොත් overall මේ rate එකට ගොඩාක් හොඳ option එකක් දෙනවා, විශේෂයෙන්ම ultra wide angle camera එක නිසා. स्पेक्स वशं मेके स्नैपड्रैगन वर्षन मे वीडियो कथा ना Exynos वर्षन मैं कलिंग वीडियो कथा करेंगे स्नैपड्रैगन 855 7 नैनोमीटर चिपसेट तीन इटमें 8GB रैम में कक्ष 256GB रोम में कक्तना मेक Adreno 640 की GPU तीन Exynos वर्षन मैं वेडी मेक कथा करना है मे वीडियो के मेके स्पेक्स स्को एक हितामत्मदाई ඊට අමතරව S20 Exynos version එකට වඩා S10 5G එකේ Snapdragon version එක fast කිව්වොත් එබන් නැත්තම් ගොඩක් compare වෙනවා. ඒ කියන්නේ එක අවුරුද්දක් අලුතෙන් ආපු chip එකට වඩා මේක සමහරක් තැන්වල දියලෙන් ඉන්නවා, සමහරක් තැන්වල කරට කර ඉන්නවා. මේක ඉතාමත්ම වැදගත්. ඒ කියන්නේ ඔයගොල්ලෝ phone එකක් ගොඩාක් කල් පාවිච්චි කරන වගේ ඒ වගේම battery concern එකක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම Snapdragon version එකට යන්න. සාමාන්‍යයෙන් මම කියන දෙයක් තමයි Exynos version එකට වඩා ඇමතිස්සම් වගේ Snapdragon version එක හොඳයි කියලා. ඒකට හොඳම උදාහරණය තමයි මේක. ඔය බලා ගන්න පුළුවන් S10 5G ගේ normal Exynos version එකේ ඔයගොල්ලන්ට සෙල්ලම් කරන්න පුළුවන් වෙන්නේ HDR settings වල විතරයි. නමුත් මේකේ ultra HD settings එනකන් ඔයගොල්ලන්ට support කරනවා මේ phone එකේ. ඒ නිසා ඔයගොල්ලන්ට එතනම ලොකු improvement එකක් තියෙනවා මේ
අල්ට්‍රා එච්.ඩී. සෙටින්ග්ස් වලින් PUBG ඉතාමත්ම හොඳට වැඩ කරන ඒ වගේම Exynos version එකත් එක්ක compare කරද්දී හීට් එක ගොඩාක්ම අඩු තත්වයක තියෙනවා. ඊට අමතරව ගොඩක් වෙලා සෙල්ලම් කරන්නත් පුළුවන් ලැග් එකක් නැතුව. බැටරි ගැන කතා කරද්දී විශේෂයෙන්ම ඔප්ටිමයිස් වෙලා තියෙනවා. ඒ කියන්නේ මම කිව්වා Exynos version එකත් බැටරි ඉතාමත්ම හොඳයි කියලා. නමුත් මේකේ ඊට වඩා 10%කට කිට්ටු වෙන ප්‍රමාණයක් වැඩි. ඊට අමතරව මේකේ වයර්ලස් ෂෙයරින්ග් ඒ කියන්නේ ෆාස්ට් චාර්ජින් වගේ පාසුකම් තියෙනවා. මේකේ 4500 mAh බැටරි එකක් තියෙන්නේ 25 වොට් වෙනකම් ෆාස්ට් චාර්ජින් තියෙනවා PD3 එකත් එක්ක. ඊට අමතරව 15 වොට් වෙනකම් වයර්ලස් චාර්ජින් තියෙනවා. ඒ වගේම 4.5 වොට් වෙනකම් රිවර්ස් වයර්ලස් චාර්ජින් තියෙන AirPods දෙකක් වගේ චාර්ජ් කරන්න හොඳම ප්‍රමාණය. ඊට අමතරව මේ වීඩියෝ කරන්න ප්‍රධානම හේතුව තමයි මේකේ Android version එක. ඔව් මේකට Android 12 update එක ඇවිල්ලා තියෙනවා. ඉතාමත්ම හොඳ දෙයක් මේ ෆෝන් එකට. ඇත්තටම Android 12 ඉතාමත්ම ලේසියෙන් හැන්ඩල් කරන්න පුළුවන් මේ ෆෝන් එකට. මං හිතන්නේ මේක තමයි අන්තිම අප්ඩේට් එක. Android 13 මේකට එන එකක් නෑ. Samsung දැනට ඒක කන්ෆර්ම් කරලා නැහැ. Android 12 ඉතාමත්ම හොඳට ඔප්ටිමයිස් වෙලා තිනවා. One UI ඇත්තටම ගොඩක් හොඳයි. RAM management 8GB RAM එකක් තියෙනවා. ටිකක් බර ඇප්ලිකේෂන් එකක් වුණත් ඔයගොල්ලෝ දකින්න ඇති PUBG වුණත් මේකේ රන් වෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව බෑග්ග්‍රවුන්ඩ් එකේ තියලා. ඊට අමතරව ඔයගොල්ලෝ මතක ඇති iOS 15 වල 14 වල ආවා ස්මාර්ට් විජෙට් අර ස්ටැක් කරන්න පුළුවන්. ඒ කියන්නේ විජෙට් එක උඩ විජෙට් එකක් තියාගන්න පුළුවන්. අන්න ඒ ෆීචර් එකක් Samsung ලා ඒක දීලා තියෙනවා. සෝ කොපි කළාද කියලා කියන්න අමාරුයි. නමුත් ඒකට සමාන ගොඩක් ෆීචර් එකක් දීලා තියෙනවා. ඒ වගේම Android 13 අප්ඩේට් එක Samsung ලගේ ලොක් ස්ක්‍රීන් එක iOS 16 වගේමයි. කිසිම වෙනසක් නැහැ. ඒ වගේම මේක පාවිච්චි කරනවා ගුඩ් ලොක් කියන ඇප්ලිකේෂන් එක අනිවාර්යයෙන්ම දාගන්න. මේ වගේ RGB කීබෝඩ් එකක් සහ ගොඩක් තීමින් ඔප්ෂන්ස් එන ගොඩක් තියෙනවා. ඒ නිසා ගුඩ් ලොක් කියන ඇප් එකත් අනිවාර්යයෙන්ම දාගන්න Samsung Store එකෙන්. හරියටම වීඩියෝ එක අන්තිමට ඇවිල්ලා තියෙන්නේ. මේ ෆෝන් එක ඔයගොල්ලෝ මිලදී ගන්න පුළුවන් කොළඹ ස්මාර්ට් හබ් එකේ. මේක රුපියල් 1,10,000ක් වෙනවා දැන් ෆෝන් ඔන්ලි. ඔයගොල්ලෝ මතක ඇති මගේ කලින් වීඩියෝ එක බැලුවා නම් ඒක රුපියල් 75,000කට වගේ තිබ්බ ෆෝන් එකක්. S10e එක 53,000 ඉඳන් 63,000ට වැඩි වෙලා තියෙනවා රුපියල් 10,000ක වගේ නිසා. නමුත් මේක රුපියල් 30,000කට විතර ඊටත් වඩා වැඩියෙන් වැඩි වෙලා තියෙනවා. ඒක ලංකාවේ තත්ත්වය ගැන මේක ස්මාර්ට් හබ් එකේ විතර නෙමෙයි හැමදැනම මේ රේට් එක තමයි යන්නේ. ඕගොල්ලන්ට ඊට වඩා අඩුවෙන් ගන්න පුළුවන් ගොඩක් හොඳ ඔප්ෂන් එකක්. නමුත් ස්මාර්ට් හබ් එකේ ඒගොල්ලෝගේ වොරන්ටි එක, ඒගොල්ලෝ ගාව තියෙන කලෙක්ෂන් එක, ඒ කියන්නේ S10 5G ගේ බ්‍රෑන්ඩ් නිව් කන්ඩිෂන් තියෙනවා. මම තෝරපු ඒවත් තියෙනවා. බය නැතුව ඕගොල්ලන්ට ගන්න පුළුවන් කැරි 10ක් 15ක් විතර දැනට ඉතුරු වෙලා තියෙනවා මම තෝරලා තියෙන. ඒකක් ගන්න ඕන නම් අනිවාර්යයෙන්ම කෝල් කරලා iCrest Tech YouTube channel එක බලලා කතා කරන්න කියලා කියන්නේ. මම තෝරලා තියෙන හොඳම කන්ඩිෂන් ෆෝන් එකක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. මේ රේට් එකට මේක හොඳයිද කියලා අහුවොත් ඇත්තටම Android ෆෝන් එකක් නම් හොයන්නේ මේ රේට් එකට මම හිතන්නේ වෙන හොඳ ඔප්ෂන්ස් තියෙනවා කියලා. නමුත් අපි ගත්තොත් ඒ කියන්නේ ඕවර්ඕල් හොඳ පර්ෆෝමන්ස් තියෙනවා මේකේ. නමුත් ඕගොල්ලන්ට Xperia 1 Mark 2 එකට යන පුළුවන්. ඒකේ Snapdragon 865 chipset එක තියෙනවා. කැමරා ඕගොල්ලෝ මැනුවල් ගන්න ඕන. මැනුවල් ෆොටෝස් ඕගොල්ලෝ එඩිට් කරන්න කැමති නම් ඒ වගේ දෙයක් කරන්න කැමති නම් අනිවාර්යයෙන්ම Xperia 1 Mark 2 එකයි. නමුත් ඒකේ normal ෆොටෝස් ගන්නකොට තිබ්බට වඩා Xperia 1 එකට වඩා ගොඩක් හොඳ ඉම්ප්‍රූවමන්ට්ස් එකක්. නමුත් S10 5G එක තරම්ම තාම නැහැ. ඒ වගේම මේකේ Gcam support කරනවා. ඒකේ Gcam support කරන්නේ නැහැ. සෝ ඕගොල්ලෝ ඕගොල්ලෝගේ ප්‍රයොරිටි එක බලන්න. ඕගොල්ලන්ට වයර්ලස් charging, reverse wireless charging, ඊට අමතරව තව ගොඩාක් ෆීචර්ස්. ඒ කියන්නේ මේ හැම දෙයක්ම තියෙන එකක් නම් ඕගොල්ලන්ට රෙකමෙන්ඩ් කරන්නේ මම S10 5G. එහෙම නැත්නම් Xperia 1 Mark 2 එකට යන්න පුළුවන්. හොඳ ස්පෙක්ස් තියෙනවා. Snapdragon 865 chipset එක තියෙනවා. මේ වගේ දේවල් එක බලද්දී ස්පෙක්ස් ඕ ෆීචර්ස් කියලා ඔගොල්ලෝ තෝරගන්න වෙනවා. ඒ දේ එකක් ඔගොල්ලෝ බලා ගන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එක ඉවරයි. බොහොම ස්තුති මුලින්ම ඉවර වෙනකම් බැලුවට ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න ඒක ඔගොල්ලෝ දන්නවා. බෙල් නොටිෆිකේෂන් ඔන් කරලා තියන්න. ඒක අපිටත් අපේ channel එකට කරන ගොඩක් ලොකු දානවා. එහෙනම් සුබ දවසක්.